ආයුබෝවන් රෝරස YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න හිතුවේ බනානා චිප්ස් හදාගන්න විදිය. මේක ස්වයං රැකියාවක් ගැන හිත ඉන්න අයට පුංචි අදහසක්. මොකද මේක මම හදාගන්නේ අලු කෙසෙල් වලින් නිසා අඩු වියදමින් හරි ඉක්මනින් හදාගන්නත් පුළුවන්. මම ඉදිරි දින කීපෙදී මේ වගේ ස්වයං රැකියාව වලට අවශ්‍ය කරන වීඩියෝස් කීපයක්ම දානවා. ඔයාලට ඒවත් බලලා ස්වයං රැකියාවකට අදහසක් අරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මගේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න කියලා ආරාධනා කරනවා. අවශ්‍ය ද්‍රව්‍ය ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි හදලා බලමු නේද? අද මම මෙතන අලු කෙසෙල් ග්‍රෑම් 250ක් අරගෙන තියෙනවා. මිරිස් කුඩු තේ හැඳි එකකුයි, ගම්මිරිස් කුඩු තේ හැඳි භාගයයි, ලුණු කුඩු තේ හැඳි භාගයයි, කහ කුඩු තේ හැඳි කාලකුයි අරගෙන තියෙනවා. මම මුලින්ම අලු කෙසෙල් වල පොතු අයින් කරගන්නවා. දැන් හීනියට පෙති කපා ගන්න ඕන. ඊළඟට අලු කෙසෙල් ටික භාජනයකට දාගෙන මම ඒකට මිරිස් කුඩු ටික දාගන්නවා. ගම්මිරිස් කුඩු ටික, ලුණු කුඩු, කහ කුඩු ටිකක් දාගත්තා. ඔයාලා මේව ඔයාලගේ රස අනුව දාගන්න. දැන් හැම කෑල්ලකම තෙවරෙන විදිහට හොඳට කලවම් කරගන්න ඕන. දැන් මම වාජනයක් ලිපේ තියලා තෙල් ටිකක් දාගන්නවා. තෙල් ටික රත් වෙනකොට අලු කෙසෙල් පෙති ටික දාගෙන හොඳට බෙද ගන්න තියෙන්නේ. දැන් දෙපැත්ත හරව රන්වන් පාට වෙනකම් මේ ටික බෙද ගන්න ඕන.
මේ ගානට හොඳට බැදුනට පස්සේ මම මේ ටික තෙලෙන් අයින් කරගන්නවා. ඔයාලා මේ විදිහට ඔක්කොම ටික බැද ගන්න. මේ තියෙන්නේ මම හදාගත්ත බනානා චිප්ස් ටික. ඉතින් ඔයාලා දැක්කනේ වැඩි කාලයක් ගියෙත් නෑ, වැඩි වියදමක් යන්නෙත් නෑනේ නේද? එහෙනම් ඔයාලත් හදලා බලලා රසයිද කියලා මට කමෙන්ට් එකකින් කියන්නකෝ. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයා මගේ channel එකට අලුතෙන් එකතු වුණු කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.